I want to say, sudrasan kalian amat amat. Cuti era, berarti ada jalur kuda, ada sarangan kuda lainnya. Nah, seperti itu ada klasik kelihatan, naik kita sama hari ini ikan nanti. Karena tadi pasien bisa. Betam, melalui tam karena kita punya. Kau mau tega apa itu yang ada nih? Tapi hari ini klasik karena terkapan keluar. Tapi ya tega pada kerumah. Kemudian mereka berharapnya mereka sudah tidak perlu prasnya. Mereka tetap akan ada untuk karantina itu nanti. Ibu sama nenolnya itu yang terjadi nanti. Ina tuh tasik kerja, recordingnya kehadiran kamu. Entah apa itu tasik kerja kamu ini nih, nih. Apa ya? Orang hari ini kata apa deh? Orang mau kenal deh. Orang mau ikon kerja kamu keluar kan dulu lah ini bisa. Orang mau ikon kerja kamu keluar. Apa ya? Nama lakuno teacher. Virama lakuno. Virama lakuno yang kita katakan. Apa tadi katakan? Virama lakuno. Nama teacher lakuno. Teacher. Teacher kita sama yang kita katakan. Nama teacher apa dia? Yang kita awal tahu kita lalu deh. Apa kita katakan? Teacher kan? Teacher. Ida. Teacher kita sama yang kita katakan. Ida. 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 Ini mic-nya kan mana? Sama jadi mic-nya kan mana? Oper kan? Awas sekarang kita kan mic on kerjamu. Ini pasti apa kata kala? Mulai tu main kirim kata ha? Kita udah kan? Okey lah. Ia kerana apa? Padaya. Imanat tam digel padaya. Imanat tam sama ni wajan ya. Kita kerja lagi untuk dah api. Kita udah kan? Kita awak tak tunggu kopi gede kata. Encerai di ini sambandin kata kerana, betul ini perdana kerana utamanya bagi kabel ini nak ini kabel, atau biasi agan. Mana ni awal ini menjadi terjadi ada tu ni pandai jual ada ada itu kita. Right, anak apa yang terjadi ni? Apa yang khani ada ika? Khani ada yang terjadi nama kita malah nak makan. Asnar telakuna. Pasal terlakunya mana tuan question mark kekak. Mana mereka sama yang agak lakunya hari yang kape, mana lagi, orang lagi sama. Mana mereka yang dah lakukan tuan, mana sama ini. Apa mana lagi? Pasal terlakunya. Pasal terlakunya. Bukan mana yang kira nanti. Pasal terlakunya. Malam nak kau yang pernah mengalah gini bangga ni, minuman tu mesti pahai. Minuman tu mesti paham bela ganda. Kau yang pernah malah dah, kau dah. Rasne kerjakan siti, rasne hadan nen mamai. Ober kau rutan nekian, rasna telakun mamai. Make kunci kotak sedikit matang ini ya kan.
Nidahas. Utsavaya. Kiyanne. Mega dia diga. Kiyala hakiya kiyala. Mokakda nidahas utsavaya kiyanne. Meka chuttakata api amathaka karala. Eka board eke honna hitapu ave. Oka chuttakata amathaka karala. Api samanyen puthi prashnayak hari balamu. Dawase katha karana dewal walin wedi pramanaya. Api ahanne danwat ho nodanwat thawa pudgalayage prashnaya. Neda? Kok
Oya, ei, ave, nette.
gimana dia Rakyat kocer di dalamnya, prasna ya, rakyat mana?
Teacher, මොකද කරනවා දැන් join තුනේ? අපි ඔන්න පොතේ ප්‍රශ්නාර්ථ ලබන ගැන කතා කරලා ඉවරයි. ඉවරේ කළා විතරයි. අපි කතා කරේ ප්‍රශ්නෙක අවසානයේ ප්‍රශ්නාර්ථ ලකුණ යොදනවා කියලා කතා කරා. ප්‍රශ්න වාචී වචනය ප්‍රශ්නයක මුල මැද අග කියන ඕනෑම ස්ථානයක යෙදෙන්න පුළුවන්. ප්‍රශ්නවාචී වචනය කොහේ යෙදුණත් ප්‍රශ්නාර්ථ ලකුණ අපි දාන්නේ ප්‍රශ්නයේ අවසානයට කියලා අපි කතා කළා. පුතා අද වීඩියෝ එක දාපුවාම වීඩියෝ එකේ මොන කොටස බලන්න. එතකොට තේරෙයි. මොකද ගොඩක් අපි දැන් කතා කළා විනාඩි 50ක්. විනාඩි 50ක් කිච්ච දායක කතා කරන්න වෙලාවක් නැහැ. Teacher, kiweni pitu ada? Dan sambal dari cara bagaimana ane? Api kata agar ane pitu ada di
excuse me teacher මම අදිට කරන්ට් එක ගියා මොකද්ද කිව්වේ මම සිට් උනා teacher කතා කර කර හිටපු දෙය උදාහරණ වැඩි පහක් දෙනවා මේකේ ප්‍රශ්න අතරම අදාළ තැනට යොදන්න ප්‍රශ්න වාචී වචනය යටින් ඉරක් අඳින්න කියලා මේක කඳුළු පොතේ ලියාගෙන අදාළ තැන ප්‍රශ්න අතර ලකුණු දාන්න ප්‍රශ්න වාචී වචනය හොයලා එයාගේ යටින් ඉරක් අඳින්න කියලා Thank you teacher Teacher board up and pen and Thank you.
තීජ ආදිත්‍යත් වැඩේ ඉවරයි. හරිද දැන් හරි අපි බලමු. අනිත් අය ඉවරනවා අපි බලමු සුද්දා. තීජ සංස්විති ඉවරයි. මොනේ උදේ තව යටි හතරක් තියනවා වට. තීජ තනුජත් ඉවරයි. මොනේ උදේ Tiga kenudi tiwarai. Very good. Tiga mauli tiwarai. Very good today. Tiga rambas tiwarai. Very.
Prasna Arthalakuna. Arathiyente Mondavada
වචනයක් කියන එක
අවශ්‍යතාවය තියෙනවා. ඉතින් මේ සඳහා අපි භාවිතා කරන විරාම ලකුණ තමයි උදේ කොමාව. දැන් ඊළඟ ප්‍රශ්නේ මොන වගේ අවස්ථාවකදී අපි පද වෙන් කිරීමක් කරන්නේ? නාමාවලියකදී. නාමාවලියකදී. නාමාවලියක් කියන්නේ මොකක්ද? ප්‍රශ්න නම. නම. බලා. බලා. Ayo kita lihat
Right?
මේකෝ යාලට තුනේ තුන වසර සිලබස් එකේ මම දැක්කේ නෑ තාම. ඔයාලට තියෙන්නේ අවසානයට පෙර කෙටි නැවතුම සඳහා කොමාව යොදනවා කියන එක විතරයි. පරිස්සමක විෂය කරන ගුරුවරයෝතේ නැහැ. නමුත් ඔයාලගේ සිංහල කියවීම් පොත්වල මේ සියලුම කරුණු අන්තර්ගතයි. නාමාවලි ගොඩාක් තියෙනවා දැක්කා. ඔයාලගේ දෙකේ පන්තියේ සිංහල කියවීම් පොතේ නාමාවලි ගොඩාක් තියෙනවා නේද? ගොඩාක් පුද්ගල නාම තිබුණා, ආහස තියෙන දේවල් නාම තිබුණා, එළවලු වර්ගවලින් තිබුණා, පොත්වල නාම වලින් තිබුණා. ඉතින් පුද්ගල නාමාවලි වලට ගොඩාක් කොමාව යොදන අවස්ථා තිබුණා. ඉතින් ඒ නිසා අපි මේක ඉගෙන ගන්න ඕනේ. right? එහෙමනම් අපි මෙන්න මේ වගේ නාමාවලියකදී එතකොට එකකට වඩා වැඩි වුණු ගමන් අපි එතන කියනවා තියෙන නාමාවලියක් කියලා. right? මෙතන තියෙන්නේ පළතුරු වර්ග දෙකයි. නමුත් එකකට වඩා වැඩි නිසා මෙතනක් තියෙන්නේ නාමාවලියක්. එහෙම නැත්නම් නම් වෙලා. නම් ගොඩාක් එකට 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 තියෙනකොට අපි කියනවා මේක වෙලක් වගේ කියලා. අන්න ඒ නිසා තමයි කියන්නේ නම් වෙල. අතවර මදු වැල් පිළි වැල් වගේ බිම තියෙන වැල් නෙමෙයි. හරිද? වැලක් වගේ කියලා මෙතිකයි. විශාල ප්‍රමාණයක් තියෙනකොට වැලක් වගේ කියලා කියනවා. ඉතින් අපිට ඕනේ මේ හතර දෙනා හතර දෙනෙක් කියලා පෙන්න. කොහොමද වෙන් කරන්නේ? මට ආශයි පවිෂන් වන්ගෙන් වෙන් කරන්න. ඒ නිසා හැමතිස්සෙම අපි කොමාව භාවිතා කරනවා. භාවිතා කරන්නේ ඉස්සරහ තියෙන වචනයේ අවසාන අකුර අකුර ළඟින්මයි පොතේ දාන්නේ. මේ මැදින් දාන්නේ නැහැ. අහු මැද්දේ දාන්නේ නැහැ කොමාව. අවසාන අකුර ළඟින්මයි දාන්නේ. දැන් කවීෂ සහ නුවන් නුවන් මනෝජ් වෙන් වුණා. දැන් කවීෂ කියන්නේ එක ළමයි. හැබැයි මේ තුන් දෙනා තාම එකිනෙක විදිහට තමයි අපිට දෙන්නේ. තාම වෙන් වෙලා නැහැ. එවනම් නුවන් සහ නුවන් වෙන් කරන්න නුවන්ට දෙනවා කොමාව. හැමතිස්සෙම ඉස්සරහ තියෙන වචනටයි කොමාව දාන්නේ. පිටිපස්සේ වචනට නෙමෙයි ඉස්සරහ තියෙන වචන. ඔන්න දැන් නුවන් රුවන් මනෝජ් නුවන් වෙන් වුණා. හැබැයි රුවන් මනෝජ් තාම වෙන් වෙලා නැහැ. එවනම් රුවන්ගේ මනෝජ් වෙන් කරමු අපි. රුවන්ට දානවා කොමාව. අවසාන නමට අවසාන පදයට පදයේ කියන වචන භාවිතාවට නිවැරදි අවසාන පදයට කොමාව දැමීම අවශ්‍ය වෙන්නේ නැහැ. එහෙනම් මෙතනින් අඹ කෙසෙල් කියන දෙන්නයි කරන්න. අඹ වලට දෙනවා කොමාව. කෙසෙල් වලට ඕනිද කොමාව? නැහැ. ඕනි නැහැ. නගර දෙකක් නේද? නගර දෙකක්, පළාත් දෙකක තියෙන නගර දෙකක්, විනත දිස්ත්‍රික්ක දෙකක්. ඔන්නේ නම් නුවරයි කොළඹයි වෙන්නේ අපි දැම්මා කොමාව නුවර ළඟට. ඊළඟට කොළඹ මාතර කියන්නේ එක නගරයක්ද? හා නෑ. එහෙමනම් කොළඹ සහ මාතර වෙන් කරන්න අපි කොළඹට දෙනවා කොමාව. තනියක බලාපොර ළඟින්ම දාන්න ඕනි කොමාව. Me.
නැහැ ටීචර්. ආවෝනේ නේද? බුදු ආවෝනේ අම්මගේ තාත්තා විතරලා අරියන්නේ. අපි මේ කරන්නේ මේ ලියන තැනදී නම් දෙක විතරයි. අම්මා තාත්තා මේ නම් දෙක විතර අපි අම්මට දෙනවා කොමාවක්. අම්මට දෙනවා කොමාවක්. ඊළඟට තාත්තා අයියා මේ පද දෙක වෙන් කරන්න කාට කොමාවක් දෙයි තාත්තට අයියට. Et
ගැන නැවතීමක්. නැවතීමක් විරාමය කොමාව කියන්නේ විරාම ලකුණ. එහෙනම් විරාම ලකුණ කියන හැමතැනදී අපි චුට්ටක් නවතින්න ඕනේ. කියවගෙන යද්දී. ඊළඟට මනුස්ස කියාගෙන කියාගෙන ගියා. රම්පේ කල්පිච්චා අමු මෙරේත් අපි කඩෙන් ගෙනෙන්නේ නැහැ. තාත්තා කිව්වා. තවත් නාමාවලියක් හම්බුණා. ඒ නාමාවලිය කඩලා ඉතරයි. රම්පේ කල්පිච්චා අමු මෙරේත් අපි කඩෙන් ගෙනෙන්නේ නැහැ. තාත්තා කිව්වා. කොහොමද අඳලයින් කරේ? පළවෙනි එකේ බලන්න මෙන්න මේ වචන අඳලයින් වෙන්න ඕනේ. රාදා, පාරා, තාරක, මනුකගේ කියන තැනට යනකම් අඳලයින් වෙන්න ඕනේ. ඉරාගින්න ඕනේ. ඊළඟට වම්බට වන්දක්කා කියන වචන දෙක අඳලයින් වෙන්න ඕනේ. ඊළඟට රම්පේ කල්පිච්ච අමු මෙරි කියන වචන තුන යටි ඉරාගින්න තියෙන ඕනේ.
Teacher, Masi, where are you? Huh? Teacher. Over there? Teacher, Masi, where are you?
Teacher, can you be very? Are you there? Teacher, can you be very?
Kukulai kui kian tante nai nama wali awasana wacana. Ilang eka, tumen eka, hatu mai
Katu marah jadi jati banget. Para matakai, hari ini adalah tahun 2020.